මේ තියෙන කවුද? ඒක මාළු. ඉතින් තව දෙක තුනක් තියෙනවා. ඔයාලා දන්නවනේ ඉස්සෝ කියන්නේ මේ මුහුදු මේ උන් කියන මොකද? මුහුදු අයින් ඔන්න අද අපි ඇවිල්ලා ඉන්නේ බලපිටියේ ඒෂියන් රෙස්ටෝරන්ට් කියන එකට එකපාරම කිව්වා. හායි ඔන්න අද අපි ඇවිල්ලා තින්නේ බලපිටියේ තියෙන ඒෂියන් රෙස්ටෝරන්ට් කියන එකට. ඒ වගේම අද අපිත් එක්ක අපේ යාළුවෙක් එකතු වෙලා ඉන්න අපේ මල්ලි කෙනෙක් අවතරණ channel එකේ කරන්නේ මල්ලි තමයි කියන්නේ. අවතරණ YouTube video එක subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න search කරන්න අවතරණ කියලා අපි තමයි ලංකාවේ හොඳම motivation videos දෙන්නේ. අනිවාර්යෙන්ම මතකද subscribe කරන්න. අපේ මල්ලි කෙනෙක් ඉතින් එයාගේ වැඩ බලා ගන්න පුළුවන් එයා channel එකට ගියොත් මම දාන්න channel එකේ link එක description එකේ. දුරගත්තේ YouTube එකේ නෙමෙයි. ඔව්. ඔව් චූරිකාරින් නම් දන්නම යාව. හරි මෙයාගේ birthday එක ඉතින් අද ඉතින් ඒකට ට්‍රීට් දෙන්න තමයි අපි එක්කන් ඇවිල්ලා තියෙන්නේ. දෙනවනේ ට්‍රීට් එක. හරි ඔන්න බලමු අපි මෙයා ගන්න තමයි ඔක්කොම ඉතින් අද ඇවිල්ලා දෙන්නේ අපි Asian restaurant. ඔව් බලපිටියේ බලපිටියේ මෙහෙමයි මේ එද්දී බලපිටියේ ටවුන් එකේම අපි කොළඹ නැහැ. අපි ගාලු පැත්තේ ඉඳලා යනවා දකුණු අත පැත්තේ තියෙන රෙස්ටෝරන්ට් එක. කහිර ගාව. කහිර ළඟ. ටවුන් එකේ කහිර ගාව. කහිර ළඟ. ඔව් මේ පැත්තේ ඉන්න අය එන අය ඇවිල්ලා යන්න බලමු අපි කෑම තාම ඕඩර් කරේ නැහැ මෙනු එක අපලා තියෙන්නේ. මෙනු එක අතරම මේ අපි කැමති මෙහෙම මේ අලුතෙන් දාපු තැන් වලට යන්න අපි කලින් කරපු වීඩියෝ එකක් ඔයගොල්ලෝ මතකද ඇති. හම්බි රෙස්ටෝරන්ට් ගාල්ලේ තියෙන. එතනට අපි මම හිතන්නේ ගියේ ඕපන් කළා මම හිතන්නේ දවස් දෙකක් හරි තුනක් හරි පස්සේ තමයි අපි ගිහිල්ලා තිබුණේ. දැනගෙන ගිහින් තැන නෙමෙයි. එතන යා අපිට ඒ කරන අයියා ධනුෂ්ක වගේ නේ මට නම මතක නෑ. ධනුෂ්ක වගේ නමක් තිබ්බේ. කොහොමද මේ එයා අපිට ගොඩක් thank you කියලා තිබ්බා. එතනට ඇවිල්ලා මෙහෙම වීඩියෝ එකක් කරලා දැම්මට අපි බලන ඕගොල්ලොත් මෙහෙම අලුතෙන් තැනක් පටන් ගන්න අපි කියන්න ලංකාවේ කොහෙ වුණත් කමන්නේ. අපි ඇවිල්ලා වීඩියෝ එකක් කරන්න දැන් අලුත් තැනක් තියෙනවා නම් comment section එකේ දාන්න comment section එකේ දාන්න අපේ contact numbers ඔක්කොම description box එකේ තියෙනවා. ඔයගොල්ලෝ බලලා අපිට contact කරගන්න පුළුවන්. හරි. හරි එහෙනම් අපි වීඩියෝ එකට ගිහලා බලමු මොනවද තියෙන්නේ කියලා. අලුත් කරන්න යන නිසා අපිට මේ නිකන් පුංචි මේ ෆොටෝ කොටි කරපු වගේ මෙන්න එකක් තමයි දුන්නේ. මෙතනින් අපි ගත්තා මෙතන මේ තියෙන ෆ්‍රයිඩ් රයිස් වලින් මෙතන තියෙන ගොඩාක් කෑම ಜಾති අපි ගත්තේ අපි අද 3 දෙනෙක් ඇවිල්ලා ඉන්න නිසා අපි ගත්තේ මේ ඒෂියන් ස්පෙෂල් රයිස් කියන එක. ඊට අමතරව අද අපි ආපු දවසේ ඩෙසර්ට් ಜಾති නැහැ කිව්වා. ඩෙසර්ට් ಜಾති මේ තියෙන ටික තමයි තියෙන්නේ. මෙතන තියෙන ඩෙසර්ට් වලින් අපි අද ගන්නේ චොක්ලට් අයිස්ක්‍රීම් එකක් විතරයි. මොකද මල්ලිට කන්න බෑ කිව්වා අයිස්ක්‍රීම්. ඔයා කන්නේ නෑ. මම තරම් අයිස්ක්‍රීම් කන්නේ කෙනා. ඒක නිසා ඉතින් එක අයිස්ක්‍රීම් එකක් ගත්තා. අපි දෙන්නෙක් ආවා. ඔන්න අපේ රයිස් එක ගෙනල්ලා දුන්නා. මේක the Asian special rice එකක්. තියෙන්නේ. මේකේ ගොඩක් නෑ මේක මේ ස්පයිසි කිව්වා ඊට අමතරේ මෙතන මේ
ටිකක් ලොකුවට කපපු මාළු කෑලි චිකන් සොසේජස් තියෙනවා කිව්වා. ඒට අමතරේ ඔම්ලට් එකක් එනවා. මේ ඔම්ලට් එක උඩ තියෙනවා. මේ බලමු කාලෙකින් කොහොමද කියලා. හරිද? රස පාටයි නේ. කොහොද? ඉස්සොත් තියෙනවා. ඉස්සෝ කියන නම තෝරනවා නේ. ඉස්සොත් තියෙනවද? හැබැයි අපි අදහම නම් කිව්වේ අර ජාති තුන විතරයි. මම හැම බලලා නෙමෙයි කිව්වේ. මේ පැත්තේ මලක් තිබිලානේ. මලක් තිබිලා. කොහොමද වෙන්නේ? ලස්සනට ඩෙකොරේට් කරලා අපිට ගෙන දුන්නේ රයිස් එක. බෙදන එක තමයි වැඩේ දැන්. සදා ඔම්ලට් එක. නා. තුන්දෙනෙක්ගේ පෝෂන් එකක් තමයි තියෙන්නේ. ඔයා මේ තක්කාලි කනවද? වයිසන්ට කැමති නෑනේ. කනවා. එයි. එකෙක් දෙන්න. මං ඔය ගොඩක් ආසයි. එහෙනම් ඔයා ගන්න. එහෙනම් මට දෙන්න ඒක. මේ තියෙන්නේ තව. ඉතින් ඒක මල්ලිට. මේ තව දෙක තුනක් තියෙනවා. තියෙනවා. ඔයා දන්නවද ඉස්සෝ කියන්නේ මේ මුහුදු මේ උන් කියලා. මොකද? මුහුදු කැරපොත්තෝ. කමන්නේ. මං කන්නේ. දන්නේ නැද්ද? මං දන්නේ. ඔය කිව්ව කියලා මන් නොකා ඉන්නේ. මුහුදු කැරපොත්තෝ ඇත්තමයි. ඒ කියන්නේ අර වෙනස් අර මුහුදු බල්ලෝ වගේ ඒ වගේ මුහුදු කැරපොත්තෝ. මොන කැරපොත් දුන්නත් මං කනවා ඒක. හිත ඔයා ඊගෙම කයි කියලා. එහෙම මං ඔයා වගේ බාගෙට වැඩ කරන කෙනෙක් නෙමෙයි හරිද? මේක පැත්තකින් තියන්නයි. අයින් කරන්න. අපි ගාන්න තුනට බෙදලා මෙයාට නම් ටිකක් වැඩි වගේ කමන්නේ. ඉතින් මොනවා කරන්නද? නෑ මං වැඩි. බෙදෙන එක කරාටනේ. මම වැඩි ටික ඉතුරු කරනවා. නඩුත් ආමුදුරාගේ බඩුත් ආමුදුරා. එතකොට කරන්න දෙයක් නෑ අපිට. ඔව් ආයි මම බෙදෙන තරම කන්න ඕනේ. එච්චරයි. ඉස්සොත් කැමති කිව්වා ඉතින් ඉස්සෝ ටිකක් තියා ගන්නවා. සෙල්ෆි ටයිම්. නම් මේ මුහුදු කැරපොත්තව දාගන්න ඕනේ කන්න. හරි. හරිද? මේ ටික ඉතුරු කරනවද? පස්සේ කන්න. ඔව් පස්සේ කන්න නෑ. පොඩ්ඩක් බලමු. ඉතින් මම තමයි අඩුවෙන් බෙදාගෙන තින්නේ. මට තමයි ඒ ටික හම්බෙන්න ඕනේ හරියට. හා. ඔයාගේ ට්‍රීට් එක ඔයා වැඩිපුර කන්නේ. ඉතින් එහෙම තමයි බඩගින්න වෙන. මේවත් දාන්න මේවත් දාන්න. හරි. සෝස්. මා සෝස් එක ඊළඟට. ඔයා සෝස් සෝස්, කනවද? සෝස්. ඔයා කොහොමද දාන්න ඕනේ? එක තැනකටද හැම එක තැනකටද? තැනකට දාන්න. හැමතැනම දාන්න එපා. ඒක ලයින් එකට දිනන්නේ. හොඳයි නේ. ඒක එළියට ලස්සනට වැරසලා දෙන්න. මෙතන එළිය මෙහෙන් ඇවිල්ලා තියෙන්නේ. ඔයාට මේ ඇතිද බලන්නකෝ. ඇති ඇති ඇති. මම සෝස් හැම තැනකම දාන්න කරනවා. එයා එක තැනකට දාන්න කරනවා. ඔයා සෝස් කන්නේ නැහැ නේ? තක්කාලි කන්නේ නැහැ නේ? මේ ඔයාට දෙන්න දාන්න මල්ලි. කොහෙටද දාන්නේ? එක තැනකටද හැම තැනකටද? ඔන්න හරි. එහෙනම් අපි වතුර ටික දීලා තුන්දෙනාම හරිද? Happy birthday to me. Spicy. මේ මුහුදු කරපොත්තව කන්නේ යන්නේ. ඔය දැක්කද? මගේ මුහුදු කරපොත්ත. කවුරුයට මුහුදු කරපොත්ත කතාව කිව්වේ? ඒක
ඒවා මට එපා කරන්න. නෑ නෑ ඇත්තටම දීපන්. ඉතින් වෙන්න පුළුවන් නේ. ක්‍රස්ටේෂියන්ස් නිසා. මොනවද? ක්‍රස්ටේෂියන්. ඔයාලට මේ ඕනද මේ? මොකද කරන්නේ? ඔව්. ඔයාලට එපා. ඔම්ලට් එකක් මාරයි. ලයින් එකට තියෙනවා. මම කාපු රසම ඔම්ලට් වලින් එකක්. කාපු බලන්න කාල් මතයි නේද කියලා? මතයි. ඇත්තටම කිව්වා වගේම ලොකු පීසස් තියෙනවා නේද මේ මාළු චිකන් ඒවා. අපි දැන් කතා කර ඉන්නවා මල්ලි මෙතන තනියම කනවා අපිට. අපිට තුන්දෙනාම වෙන විදිහට මේක හදන්න විදියක් නැහැ නේ ෆ්‍රේම් එක. මෙයා කරන්න හදන්නේ එක්ස්පෙරිමන්ට් එකක් කාලා. මෙතන දින ඉතුරු ටිකක් ගන්න. ඉතුරු ටිකක් ගන්න. අන්තිමට දැන් මේ මොනවා පිටයි? ඔව්. 3 weeks. 4 weeks. මාත් ඒ වීඩියෝ එකේ හිටියා. ඈ? මාත් ඒ වීඩියෝ එකේ හිටියා කතා කරේ. ඉල්ලයි දෙන්න. හැංගිලා හිටියේ. අපි මෙන්න මොකද? ඉතින් අමතක නමක් දෙන කෑමක් මොකක්ද කම්මුලින් ඇහුවා නේද? කලමාරිද? කලමද? ඒක මොකක්ද දන්නේ නේ? ඒක මේ ඉත දැල්ලොන්ගෙන් හදපු එකක් කිව්වා මේ දවස්වල සීෆුඩ් එක දැල්ල නෑ කිව්වා. නෑ ඔය මම මේ පත්තුවේ ඈ අප්කේ ඒක ඉවරයි. ඔයාට මම ඉතින් දැන් දෙනවනේ. ඒක දිහා බලන්න ඉන්න බෑ. ඒක කන්න එයාට ඒක ඇරියහම නිකන් ඒක මාව කන්නකො කියලා කියනවා. 12 එක නෑ. කීයද? කාපුද දෙන්නේ? I love you කියන එකයි මල් දෙකයි පහයි. වලට හුන්නද මේකට මේ මම හිතුවා පෙන්නට ගාඩියක් තියනවා වගේ දාලා. මිදි මිදි. ලියන විදිහට අද ඩෙසර්ට් නෑ කිව්වා මොකද ඒකෙන්ද අයිස්ක්‍රීම් විතරයි තිබ්බේ. අපි චොක්ලට් අයිස්ක්‍රීම් එකක් ගත්තා. මේ ඇවිල්ලා තියෙන්නේ. අස්පල් ඈ? කමුනේ? හරි කමු. මල්ලි කන්නේ නෑනේ. නෑ whatever sure අතයි අත්තනයි රසයි අපි කාලේ ඉවරයි දැන්. අපි ඔයාලා දැක්කේ අපි රයිස් එකකුයි චොක්ලට් අයිස්ක්‍රීම් එකකුයි තමයි ගත්තේ. දැන් ඔක්කොම කාලි වෙලා අපි දුන්නා. හොඳටම ඇති වුණා ඒක. ෆිනිෂ්. ඉවරම කරලා දැම්මා. දැන් ඉතින් අපි බිල් එක ගෙවලා අපි කියන්න තමයි නැත්තේ. ඉතින් අපේ වීඩියෝ හැමදාම බලන්න. අපේ හැම වීඩියෝම එකක්ම බලන්න. අපේ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් එකත් ඔබලා යන්න. එතකොට අපි දාපුවාම වීඩියෝ එකක් ඔයාලට ඒ වෙලෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම කමෙන්ට් කරන්න මොනවාරි තියෙනවා නම් කියන්න අපිට වෙනස්කමක් කරන්න තියෙනවා නම් ඒ ඔක්කොම කියන්න. ඉස්සර ඔක්කොම details contact details description box එකේ තියෙනවානේ. contact details ඔක්කොම දාලා තියෙන්නේ අපේ description එකේ. ඉතින් අපිව contact කරගන්නත් පුළුවන්. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු. bye bye